Hi guys, සාදරයෙන් පිළිගන්නවා ඔයාලව අදත් SL චමුවා YouTube channel එකට. මං අද වීඩියෝ එකෙන් ඔයාලට අරන් ආවේ Gemini AI නැත්තම් Veo 3.1 කොහොමද අපි ෆ්‍රී අපේ සබ්ස්ක්‍රිප්ෂන් එක අප්ඩේට් කරගන්නේ. ඒ කියන්නේ අපිට Gemini AI එකේ කොහොමද ෆ්‍රී අප්ග්‍රේඩ් කරගන්නේ කියලා ඔයාලා දන්නවා. මේකෙන් ගොඩක් හොඳ වීඩියෝස් ක්‍රියේට් කරගන්න පුළුවන් AI videos. ඒ වගේම ඔයාලා දන්නවා YouTube වල ෂෝට් වීඩියෝස් එහෙම දැන් ගොඩක් ක්වොලිටි ෂෝට් වීඩියෝස් වලින් කට්ටිය අප්ලෝඩ් කරලා ගොඩක් හොඳ ඉන්කම් ගන්නවා. අපි මේවා කරන්න නම් අනිවාර්යයෙන්ම මේ Gemini AI Pro එක අප්ග්‍රේඩ් කරගන්න ඕන. මේක ෆ්‍රී අපිට අප්ග්‍රේඩ් කරගන්න ක්‍රමයක් තියෙනවා. ඒ ගැන තමයි අද මේ කතා කරන්නේ. ඔයා මුලින්ම Google එකට ගිහිල්ලා Gemini AI Veo 3.1 කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන්. හරි, ඔයා මෙතන මේ සබ්ස්ක්‍රිප්ෂන් කියන බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට වෙනම ඉන්ටර්ෆේස් එකට ගිහිල්ලා මෙතන මේ අප්ග්‍රේඩ් කියලා බටන් එකක් තියෙනවා. මේකත් ඔයා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පැකේජ් තුනක් තියෙනවා. මෙන්න මේ විදියට ඔයා මේ බටන් එක ක්ලික් කරගත්තයින් පස්සේ ඔයාලට මේ වගේ පැකේජ් තුනක් බලා ගන්න පුළුවන්. මෙතන Google AI Plus කියලා තියෙනවා, Google AI Pro සහ AI Ultra කියලා එකක් තියෙනවා. මේකේ ප්‍රයිසස් ඔයාලට දාලා තියෙනවා. අපි මෙතනින් ඇඩ් කරගන්න ඕනේ Google AI Pro කියන එක. එතන ඔයා මෙන්න මේ Get Pro කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයා මෙතන අනිවාර්යෙන්ම ඔයා ඇග්‍රි කියන එක දෙන්න ඕන. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනේ ඔයා ගාව ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි අනිවාර්යෙන් මේ වැඩේට තියෙන්න ඕන. හැබැයි ඔයා බය වෙන්න එපා, ඔයාගෙන් කිසිම මුදලක් මේකට අය වෙන්නේ නෑ. මෙතන මේ add credit or debit card කියන එක ක්ලික් කරගන්න. මම මේකට ඔයාලා ගොඩක් රෙකමන්ඩ් කරනවා. ඔයා ගාව තියෙනවා නම් බැලන්ස් එකක් නැති ඇකවුන්ට් එකේ ක්‍රෙඩිට් කාඩ් එකක් ඒක ඇඩ් කරගත්ත ඔයාට කිසි වදයක් නැහැ. නැත්තම් ඔයාට බැලන්ස් එකක් තියෙන එකක් වුණත් ප්‍රශ්නයක් නෑ. හැබැයි ඔයාට මේකේ මාසේ කම්ප්ලීට් වෙන්න කලින් මේ සබ්ස්ක්‍රිප්ෂන් එක කැන්සල් කරන්න ඕනේ. මං ඒ ගැනත් ඔයාට වීඩියෝ එකේ අන්තිමට කතා කරන්න. හරි. ඔයා මෙන්න මෙතන ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකේ ඩීටේල්ස් ටික දෙන්න තමයි තියෙන්නේ. මේ විදිහට මගේ ක්‍රෙඩිට් කාඩ් එකේ, මං දෙන සෝරි ඩෙබිට් කාඩ් එක. මේ ඩෙබිට් කාඩ් එකේ ඩීටේල්ස් ටික මේ විදිහට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙතන තියෙන මේ සේව් බටන් එක දෙන්න තියෙන්නේ. ඔයා මේක සේව් දුන්නාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන්. මේක පොඩ්ඩක් ලෝඩ් වෙනකන්. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මැසේජ් එකක්. මේක ඔයාට බලා ගන්න පුළුවන් 1 month free trial එකක් තියෙනවා. ඒ වගේම මේකේ ජනවාරි 22 තමයි 2026 මේකේ පැකේජ් එක ඉවර වෙන්නේ. එදාට තමයි අපි මේක පේමන්ට් එක කරන්න ඕන. මේකේ තියෙනවා cancel anytime in subscription on Google Play. ඔයාට මේක ඕන වෙලාවක කැන්සල් කරන්න පුළුවන්. You want to be charged if you can cancel before January 22 වලට කලින් ඔයාට මේක කැන්සල් කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාට හෙට නම් මේක සබ්ස්ක්‍රිප්ෂන් එක වෙන්නේ, ඔයාට මේක අද කැන්සල් කරලා දාන්න පුළුවන්. එතකොට ඔයාට මේකේ කිසිම ගෙවීමක් සිදු කරන්න ඕනේ නෑ. හරි, ඔයාට ඊට පස්සේ තියෙන්නේ මේක ඕකේ බටන් එක ක්ලික් කරගන්න. ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ සබ්ස්ක්‍රයිබ් එක ඩන් වෙනවා. ඒ කියන්නේ ඔයාගේ වැඩේ හරි. ඔයාට ඊට පස්සේ කරන් තියෙන්නේ මේ Gemini එකෙන් වීඩියෝ ක්‍රියේට් කරන ගමන් ඊට කලින් ඔයාට මේකේ තියෙන Gemini AI Pro එකේ තියෙන බෙනිෆිට්ස් ටික බලා ගන්න පුළුවන්. අර නෝමල් Gemini එකයි Gemini AI Pro එකේ තියෙන බෙනිෆිට්ස් ටික මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට Gemini එකට කෙලින්ම go to Gemini කියන එකෙන් යන්න පුළුවන්, නැත්නම් ඔයාට සර්ච් කරලා වුණත් යන්න පුළුවන්. දැන් කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි ඔයා Gemini එකට යනකොට ඔයාගේ පරණ Google account එක නැත්නම් ඔයා මේකට ඇඩ් කරපු Google account එක, ඔයා දැන් මේ Pro එක බයි කරපු Google account එක අනිවාර්යෙන් Gemini එකෙන් සිලෙක්ට් කරලා අපි ඒක තමයි ඕපන් කරගන්න ඕනේ. හරි, මං ඊළඟට ඔයාලට කරන්න යන්නේ මේකේ තියෙන හොඳම පාර්ට් එක අපි වීඩියෝ කොහොමද ජෙනරේට් කරන්න කියලා. ඔයා Google එකට ගිහිල්ලා Gemini Flow කියලා හරි Gemini AI කියලා හරි සර්ච් කරගන්න. Gemini Flow කියලා සර්ච් කරගන්නවා මම මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මං ඔයාලට කලින් කිව්වා වගේ ඔයා අනිවාර්යෙන් මෙතනදී සෙලෙක්ට් කරන්න ඕන ඔයා අර සබ්ස්ක්‍රිප්ෂන් එක කරපු Google account එක. මං ඒ විදිහට මං එතනදී ඇඩ් කරපු Google account එක මෙතනට මේ විදිහට ඇඩ් කරගන්නවා. හරි, ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේ විදිහට මං කලින් වීඩියෝ කීපයක් ජෙනරේට් කරලා තියෙනවා, වීඩියෝ එකක් හරි දෙකක් හරි. ඒක නිසා මගේ තියෙන පොයින්ට් ගාන අඩුයි, නැත්නම් ඔයාගේ මෙතන මේක ඇඩ් කරපු ගමන් මගේ පොයින්ට් 1000ක් ඔයාට හම්බ වෙනවා. ඔයා මෙතන තියෙන මේ නිව් ප්‍රොජෙක්ට් කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට ඕන දෙයක් ටයිප් කරලා ඔයාට අවශ්‍ය වීඩියෝ එක ජෙනරේට් කරගන්න පුළුවන් වොයිස් එකත් එක්කම. මං මේ විදිහට ChatGPT use කරලා පොඩි වීඩියෝ එක ප්‍රොම්ප්ට් එකක් නැත්තම් පොඩි ස්ක්‍රිප්ට් එකක් අපි මෙතනින් හදාගෙන මං ඒක පොඩ්ඩක් කොපි කරගෙන අපි අරකට පේස්ට් කරලා බලමු වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න. ඔයාට මේ විදිහට ChatGPT use කරලා ගොඩක් හොඳ ස්ක්‍රිප්ට් එකක් ලියාගෙන ඒක ඔයාට මෙතනට දාලා මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. මෙතෙන්දී අපිට වීඩියෝස් දෙකක් ක්‍රියේට් වෙනවා. ඔයාට එකක් හොඳ නැත්නම් අනිත් එක බලන්න පුළුවන්. ඒ දෙක එකිනෙකට වෙනස් වීඩියෝ දෙකක් ක්‍රියේට්. මේ විදිහට තමයි වීඩියෝ දෙකක් ජෙනරේට් වෙන්නේ. ඔයාට ටිකක් වෙලාවක් සාමාන්‍යයෙන් මිනිත්තුවක් වගේ වෙලාවක් ඔයාට මේකට යනවා. මම මේ වීඩියෝ එක ඒක නිසා පොඩ්ඩක් ස්කිප් කරලා. ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එක ජෙනරේට් වුණාන් පස්සේ තියෙන අවුට්පුට් එක කොහොමද කියලා. ඔයාම මේ වීඩියෝ එක බලන්න කොහොමද ක්වොලිටි එක කියලා. ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SL Chamuwa YouTube channel එකට. Hi ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SL Chamuwa YouTube channel එකට. විදියට තමයි වීඩියෝ ක්‍රියේට් වෙන්නේ. ඔයා මේකේ පොඩ්ඩක් ප්‍රොනවුන්ස් එක ගැන හිතන්න එපා. මොකද මම මේක ප්‍රොම්ප්ට් එක කලබලයට නිකන් වීඩියෝ එක කරන ගමන් තමයි ටයිප් කරේ. ඔයා ගොඩක් හොඳ විදියට ප්‍රොම්ප්ට් එක ChatGPT කියලා ටයිප් කරගෙන මේකට පේස්ට් කරන්න ඔයාලා ගොඩක් හොඳ පැහැදිලි වොයිස් එකක් එක්ක වීඩියෝ එකක් ජෙනරේට් කරගන්න පුළුවන් මේ AI tool එක භාවිතා කරලා. ඊට පස්සේ ඔයාගේ මේ Google account එක පෙන්නන තැන මෙතන එනවා manage membership කියලා. අයිකන් එකක් ඒක ක්ලික් කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ ස්පොන්සර්ෂිප් එක මාසයක් වෙන්න කලින් කැන්සල් කරන විදිය ගැන තමයි මම මේ වීඩියෝ එකේ මේ අන්තිමටම කතා කරන්න යන්නේ. මෙතන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මැනේජ් මෙම්බර්ෂිප් කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක පල්ලෙහාටම ගියාම බලා ගන්න පුළුවන් කැන්සල් මෙම්බර්ෂිප් කියලා වෙනම තැනක් තියෙනවා. එතන ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේක මෙම්බර්ෂිප් එක ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව කැන්සල් කරගන්න පුළුවන්. මම මේ විදිහට මේ කැන්සල් මෙම්බර්ෂිප් කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාට යටින් බලා ගන්න පුළුවන් කැන්සල් මෙම්බර්ෂිප් කියන තැන ආයි කැන්සල් කරන්න කියලා අයිකන් එකක් තියෙනවා. මේ අයිකන් එක ක්ලික් කරාන් පස්සේ ඔයාට මේ මෙම්බර්ෂිප් එක ඕනම වෙලාවක කැන්සල් කරගන්න පුළුවන්. මම ඔයාට කලින් කිව්වා වගේ ඔයා මාසෙ කම්ප්ලීට් වෙන්න කලින් අනිවාර්යෙන් මේක කැන්සල් කරගන්න ඕනේ. ඒ වගේම ඔයාට මේ වගේ Google account කිහිපයකට මේක ඇඩ් කරගන්න පුළුවන්. මම ඔයාට කලින් කිව්වා වගේ මේ ගැන හිතන්න ඕනේ නෑ. ඔයාගේ බැලන්ස් එකක් නැති ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි තියෙනවා නම් ඔයාට මේක ඇඩ් කරලාම තියලා තියන්න පුළුවන්. ඔයාට ඒක හිතන්න අවශ්‍ය නෑ. නැත්තම් ඔයාට තියෙන මෙම්බර්ෂිප් එක ඔයා පොඩ්ඩක් දිනේ මතක තියාගෙන ඉඳලා කැන්සල් කරලා දාන්න විතරයි. ඊට පස්සේ ඔයාට මේක කිසි ප්‍රශ්නයක් නැතුව යූස් කරන්න පුළුවන්. ආයෙ ඔයාට යූස් කරන්න ඕන නම් අලුත් Google account එකක් අරගෙන කාඩ් එකක් ඇඩ් කරගෙන මේ මෙම්බර්ෂිප් එක යූස් කරන්න පුළුවන් මාසයක්ම. ඔයාට පොයින්ට් 1000ක් හම්බ වෙනවා. ඒ කියන්නේ ගොඩක් ලොකු වැඩක් කරගන්න පුළුවන්. වීඩියෝස් සාමාන්‍ය ලොකු ප්‍රමාණයක් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව ජෙනරේට් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ජෙනරේට් කරන වීඩියෝස් ඔයාට YouTube short විදියට හරි නැත්නම් TikTok videos හරි නැත්නම් ඇඩ්වර්ටයිසිං විදියට යූස් කරලා ඔයාට ඉන්කම් එකක් ගන්න පුළුවන්. අපි ඒ ගැන ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් කතා කරමු. ඔයාට මේ වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොකක් හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට රිප්ලයි කරනවා. ඔයා අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැති කෙනෙක් නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක සෙට් වෙන්න. එහෙනම් සුබ දවසක්.